හැමෝටම ඉදිරියේ සුබ වෙන්න කියලා ඉතින් ප්‍රාර්ථනා කරනවා. ඉතින් මුලින්ම කියන්න ඕනේ සිද්ධ වෙච්ච දේට කනගාටුයි. මොකද කවුරුවත් හීනකින්වත් නොහිතපු දෙයක් තමයි අද Mtfe එකට සිද්ධ වුණේ. ඉතින් එයාලා ඒක ස්කෑම් කරලා ඉවරයි දැනටමත්. ඉතින් අපේ ලොස් එකක් විදිහටම එයාලා අපේ සල්ලි ඔක්කොම අරගෙන ගියා. ඉතින් ඒකට මුලින්ම කනගාටු වෙනවනේ. මොකද ගොඩක් අය දරා ගන්න බැරි ගණන් දාලා තිබ්බා. ඉතින් දැන් වෙච්ච දේ වෙලා ඉවරයි. මේක දැන් ඔයාලට ඉදිරියේදී මේක නොවෙන්න වග බලා ගන්න පුළුවන්. මොකද ඔයාලා කවදා හරි ආයෙත් මේ වගේ සයිට් එක ඉන්වෙස්ට් කරනවා නම් අනිවාර්යයෙන්ම රිස්ක් එකක් ගන්න බලාගෙන රිස්ක් එකක් ගන්න පුළුවන් ඔයාලට දරා ගන්න පුළුවන් ගාණක් ඉන්වෙස්ට් කරන්න මතක තියාගන්න. ඉතින් මං අද ආවේ ඒ ගැන ඔයාලට කියන්න නෙමෙයි. මොකද බොහෝ දෙනෙක් ඉල්ලා තිබ්බා මගේ ඔන්ලයින් ෆ්‍රී මනි හොයන්න පුළුවන් විදිහක් ගැන කියන්න කියලා. මොකද මේ ඔයාලා දැන් අමාරුවේ වැඩලා ඉන්න වෙලාවේ තවත් ඔයාලට ආයෝජනය කරන්න බෑ. ඉතින් මම තීරණය කරා ඉදිරියට ඔයාලට ෆ්‍රී ඉන්ටර්නෙට් එක හරහා සල්ලි හොයන්න පුළුවන්. දවසට පුංචි ගාණක් හරි ඔයාලට හොයාගන්න පුළුවන් නම් ඒක සෑහෙන වටිනවා කියලා මම හිතුවා. ඒ හින්දා ඔයාලට දවසට පුංචි ගාණක් හරි හොයාගන්න පුළුවන් සයිට් එකක් ෆ්‍රී මම ඔයාලට අරන් එන තීරණය කරා. ඉතින් තවමත් මාව subscribe කරලා නැත්නම් මේ දැම්ම subscribe කරන්න. මොකද ඔයාටත් වගේම ඔයාගේ මේ යාළුවන්ටත් මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි. ඉදිරියට දාන වීඩියෝත් ඔයාට ගොඩක් වැදගත් වෙයි. ඒ හින්දා subscribe කරලා වීඩියෝ එකට like එකක් දාලා පහලින් කමෙන්ට් කරලා යාළුවන්ටත් මේ වීඩියෝ එක අනිවාර්යෙන් ෂෙයා කරන්න. ඉතින් මම අද ඔයාලට මේ අරන් ඇවිල්ලා තියෙන්නේ ඔයාට ගෙදර ඉඳන්ම විනාඩි 1:00ක් වැනි කාලයකදී රුපියල් 450ක් 500කට කිට් වෙන ගාණක් එහෙම නැත්නම් ඩොලර් 1:00ක් විනාඩි 1:00කදී හොයන්න පුළුවන්. නිකන් ඉඳලා වගේ හොයන්න පුළුවන්. එහෙම නැත්නම් මාසෙට රුපියල් 14000ක් වගේ ගාණක් හොයන්න පුළුවන් සයිට් එකක් අරගෙන ඔයාලට කිසිම ආයෝජනයක් කරන්න නැහැ. ඉතින් ඒ හින්දා බය නැතුව ඔයාලට මේක කරන්න පුළුවන්. ගෙදර ඉන්න ගම පුංචි ගාණක් හොයාගන්න. එහෙනම් මේ වීඩියෝ එක දිගටම බලන්න. පහලින් කමෙන්ට් එකකුත් දාන්න. මේක කරන අය ඉන්නවනම් එයාලට මේක අලුත් අයටත් එතකොට ලොකු හයියක් වෙයි. ඒ හින්දා වීඩියෝ එක අවසාන වෙනකම් බලන්න. ඉතින් ඔයාලට මුලින්ම කියන්න මේ වෙබ්සයිට් එක ඔයාලට ඉන්වෙස්ට් කරන්න දෙයක් නැහැ. ඒ වගේම රෙෆරල් ඕනේ නැහැ. ඔයාලට විනාඩි 1:00ක් එහෙම නැත්නම් තප්පර 90ක් වගේ කාලයක් තමයි මේකේ වැය කරන්න තියෙන්නේ. ඉතින් දවසේ විනාඩි 1:00ක් වැනි පුංචි කාලයකදී රුපියල් 500ක් ඔයාලට අනිවාර්යයෙන්ම හොයන්න පුළුවන් මේ වෙබ්සයිට් එක හරහා. ඉතින් වීඩියෝ එක ස්කිප් නොකර අන්තිම වෙනකම බලන්න. නැත්නම් ඔයාලට පුංචි හරි මිස්ටේක් එකක් වුණොත් හොයාගන්න අමාරු වෙයි. එහෙනම් මේ වීඩියෝ එක අවසාන වෙනකම් බලන්න. වීඩියෝ එකට like කරන්න, කමෙන්ට් කරන්න. ඔයාගේ යාළුවටත් මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. එහෙනම් අපි මුලින් ඉඳන්ම මේකේ ලොග් වෙන විදිහ ඉඳන් බලමු. මේ වෙබ්සයිට් එක ගැන මුලින්ම ඔයාලට කියනවා නම් මේකේ නම තමයි knowledge era ltd. ඉතින් මේක ඇමරිකාවේ ලොස් ඇන්ජලිස් වල ඉන්න KE group කියන ආයතනය තමයි මෙහෙවන්නේ. ඉතින් මේක ගෝලීය අවපාත තියෙන බංකොලොත් වෙච්ච ආර්ථික කඩා වැටිච්ච යුද්ධෙන් අවතන් වෙච්ච බංකොලොත් වෙච්ච රටවල් වලට ඩොලර් වලින් ආධාර කරන්න තමයි මේ හැමදේම කරන් යන්නේ ඒගොල්ලෝ. ඉතින් මේක ඇමරිකාවේ ලොස් ඇන්ජලිස් වලින් පවත්වාගෙන යන එක. ඉතින් ලෝකයේ තියෙන දුප්පත්ම රටවල් වලට ඉතින් පුංචි හරි ඩොලර් වලින් සහනයක් වෙන්න තමයි මේ හැමදේම කරන්නේ. ඉතින් අපි බලමු මේකට ලොග් වෙන්නේ කොහොමද කියලා. රෙජිස්ටර් වෙන පුංචි ක්‍රමයක් තියෙනවා. ඒ වගේම ඔයාලට ලේසියෙන්ම මේකේ withdrawal එකකුත් ලබා ගන්න පුළුවන්. වීඩියෝ එක අවසාන වෙනකම් බැලුවොත් මේ දේවල් වලට පුංචි දෙයක් වගේ දැනේ. එහෙනම් ඉදිරියටම යන් අපි. ඔයාලට මේ වෙබ්සයිට් එකට ලොග් වෙන්න ලේසි වෙන්න මම ඔයාලට ඩිස්ක්‍රිප්ෂන් එකේ වගේම පළවෙනි කමෙන්ට් එකේ මේකේ ලින්ක් එක දාලා තියෙනවා. ඉතින් ඔයාලට ඒ ලින්ක් එකෙන් ලොග් වුණාම මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට මේ පේනවා ඇති 1 2 3 4 කියලා මම දාලා තියෙනවා. ඉතින් මේ ඔයාලට පළවෙනියට පේන දෙන ඔයාලට සිලෙක්ට් කරන්න තියෙන්නේ තමන්ගේ කන්ට්‍රි එක. ඉතින් මෙතනින් මෙහෙම සිලෙක්ට් කරාම මේ විදිහට ශ්‍රී ලංකා කියලා පෙන්නනවා. ඉතින් ඒක 94 දාලා ඔයාලට තියෙන්නේ එතන 94 දාලා ඔයාලගේ බින්දුව නැතුව ෆෝන් නම්බර එක ඇඩ් කරන්න. ඉතින් ෆෝන් නම්බර එක ඇඩ් කරාට පස්සේ ඔයාලට පේනවා පල්ලෙහා තියෙන දෙවෙනියට තියෙන කේත අංකය. ඉතින් ඒක මුකුත් වෙනස් කරන්න නැතුව පල්ලෙහෙන් ඔයාලට තියෙන පාස්වර්ඩ් දෙකක් දාන්න. ඉතින් හොඳ ස්ට්‍රොං පාස්වර්ඩ් එකක් දාන්න. ඉතින් ඒ මුලින් දාපු පාස්වර්ඩ් එකම දෙවෙනියටත් ඔයා දාන්න. හරි මේ විදිහට ඔයාලා පාස්වර්ඩ් එකයි ෆෝන් නම්බරේ දැම්මට පස්සේ මෙතන පල්ලෙහෙන් මේ විදිහට තමයි පේන්නේ. ඉතින් මෙතන ඔයාලට ඉස්සරහෙන් දීලා තිනවා ඉලක්කමකුයි ඉංග්‍රීසි අකුරු කීපයකුයි. ඉතින් ඒ විදිහට ඒකත් ඔයාලා හරියටම ටයිප් කරගන්න. ටයිප් කරගෙන පල්ලෙහා තියෙන රෙජිස්ටර් බටන් එක ඔබන්න. ඉතින් ඔයාලට අනිවාර්යයෙන්ම මේක රෙජිස්ටර් එක හරියට කරා නම් රෙජිස්ටර් කියලා හරි ලකුණක් එක වැටෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට පෙන්නනවා
හරි ඊට පස්සේ ඔයාට මේ විදිහට ඉන්ටර්ෆේස් එකක් පෙන්නනවා. ඉතින් මෙතන ඔයා දීපු ෆෝන් නම්බර් එකයි පාස්වර්ඩ් එකයි ගහලා පල්ලෙහායින් තියෙන ඔයාලට ලොගින් කියලා එකක්. අන්න ඒක එබුවට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට සාර්ථක ලෙස මේ වෙබ්සයිට් එකට ලොග් වෙන්න පුළුවන් වෙනවා. ඉතින් මේ විදිහට ඔයාලට ඕපන් වුණාට පස්සේ ටිකක් පල්ලෙහාට ගියාම ඔයාලට පේනවා ඇති ටාස්ක් 3ක් තියෙනවා කම්ප්ලීට් කරන්න. ඉතින් ඒකේ මේ විදිහට ඔයාලට පෙන්නන පළවෙනි ටාස්ක් එක තමයි අපිට කම්ප්ලීට් කරන්න තියෙන්නේ. ඉතින් මේකේ පෙන්නන ටාස්ක් 3ක් එහෙම නැත්නම් මේකේ පෙන්නන්නේ වීඩියෝස් 3ක්. ඉතින් ඒ තමයි ප්‍රසිද්ධ නාලිකාවල පෙන්නන ප්‍රවෘත්ති 3ක්. ඉතින් මේ ප්‍රවෘත්ති 3 බලනකොට තමයි ඔයාට දවසට ඩොලර් 1.5ක වගේ ප්‍රමාණයක් දෙන්නේ. ඉතින් මේ උඩම තියෙන පළවෙනියටම තියෙන ටාස්ක් එකේ ඔයා ගෝ එක එබුවාම ඔයා එන්නේ මෙන්න මේ වගේ වීඩියෝස් තියෙන තැනකට. ඉතින් මේකේ VIP 1 2 3 ඒ වගේම 0 වගේ ගොඩක් දේවල් තියෙනවා. ඉතින් මෙතන අපිට ෆ්‍රී කරන්න පුළුවන් එකම එක 0 එක තමයි. ඉතින් VIP 0 කියන එකේ විතරයි අපිට ෆ්‍රී කරන්න පුළුවන්. ඉතින් ඔයාට ඩිපොසිට් එකක් දාන්න පුළුවන් නම් ඉතින් අනිත් ඒවාටත් ඔයාට ලොග් වෙන්න පුළුවන්. ඉතින් අපි කරන්නේ VIP බිඳුව තියෙන ටාස්ක් එක. ඉතින් මේ ටාස්ක් එක ඔයාට වීඩියෝ ගොඩක් පෙන්නනවා. ඉතින් මේ වීඩියෝ වලින් 3ක් තමයි ඔයාට බලන්න තියෙන්නේ. ඉතින් මෙතනදී 0.5 තියෙන වීඩියෝ 3ක් ඔයාලා තෝරගන්නවා නම් ඔයාට ගොඩක්ම ලේසි. ඉතින් ඊට අඩු ඒවා තියෙනවා. ඒවා බලන්න එපා. ඉතින් 0.5 තියෙන වීඩියෝ 3ක් තෝරගෙන ඉතින් එකක් ඔයා මේ විදිහට එබුවට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි තියෙන්නේ. ඉතින් ඔයාට මේ පල්ලෙහාට යනකොට පේනවා කවුන්ට් කරනවා. ඉතින් තප්පර 30 ඉඳන් අඩු වෙනවා. ඉතින් මේවා මේ තප්පර 30 ඊට පස්සේ මේ තප්පර 30 අඩු වුණාට පස්සේ බිඳුවට ආවට පස්සේ ඔයාට පෙන්නන්නේ මෙන්න මේ විදිහට. ඉතින් ඔයා මෙතනදී ඇප්‍රූව් කෙනෙක් ඔබන්න ඕනේ. ඉතින් ඇප්‍රූව් කෙනෙක් ක්ලික් කළාට පස්සේ අනිවාර්යයෙන්ම ඔයාට මෙතනදී 0.5ක ඩොලර් ප්‍රමාණයක් හම්බ වෙනවා. ඉතින් මේ වගේ වට තව වීඩියෝ දෙකක් බලන්න පුළුවන්. අනිවාර්යයෙන්ම මේ විදිහට බැලුවාට පස්සේ 1.5ක් ඔයාට හම්බ වෙනවා දවසට. ඉතින් මේ විදිහට ඔයාට ෆෝන් දෙකක් තියෙනවා නම් 3ක් තියෙනවා නම් මේ විදිහට ඕන ප්‍රමාණයකට කරන්න පුළුවන්. ඉතින් එක ෆෝන් එකකට නම් account දෙකක් හදන්න යන්න එපා. එහෙම වුණොත් තියෙන account එකක් නැති වෙන්න පුළුවන්. ඒ හින්දා ඔයා මේ විදිහට ෆෝන් ගෙදර අයගේ තියෙනවා නම් ඔයාට නිකන් ඉඳලා වගේ දවසට රුපියල් 500කට කිට්ටු ප්‍රමාණයක් හොයා ගන්න පුළුවන් ඩොලර් 1.5ක්. ඉතින් ඔයා මේ විදිහට කම්ප්ලීට් කරපු ඔයාගේ ටාස්ක් එකේ සල්ලි ලැබුණද කියලා බලන්න ඔයා මේ විදිහට එකපාරක් බෑක් වෙලා ඔයාගේ මේ හෝම් පේජ් එකේ my කියලා පෙන්නන දකුණු පැත්තේ කෙරවලේ my කියලා පෙන්නන තැනට ඔයා ගිහිල්ලා එහුවට පස්සේ මෙන්න මේ විදිහේ තමයි ඔයාගේ account එකේ wallet එක පෙන්වන්නේ. ඉතින් මේ wallet එකේ ඔයාට ලැබිච්ච සල්ලි ප්‍රමාණයක් පෙන්නනවා. ඉතින් ඔයාලා මේක withdrawal එකක් ගන්නවා නම් ඔයාට ගන්න පුළුවන් ලේසිම විදිය තමයි binance එකට. ඉතින් TRC20 coin එකට ඔයාට මේ විදිහට binance එකට මේ සල්ලි ටික ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේකේ අඩුම ඩොලර් 10ක් withdrawal එකක් ගන්න පුළුවන්. හැබැයි මෙතන my ක්‍රෙඩිට් ස්කෝර් කියන එක අනිවාර්යයෙන්ම 100ක් වෙනකන් තියෙන්න ඕනේ. 100 පිරුණාන් පස්සේ තමයි ඔයාට ඩොලර් අඩුම 10න් උනත් ඔයාට withdrawal එකක් ගන්න පුළුවන් ඔයාගේ Binance එකටම. ඉතින් මම මේකේ withdrawal එකෙත් ඉක්මනටම ඔයාට අරන් එන්න වීඩියෝ එක. ඉතින් වීඩියෝ එකට අනිවාර්යයෙන්ම like කරන්න. මේ වැඩේ ඔයා දන්නවනම් ඔයා මේ වැඩේ කළා හරි ගියා නම් අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් එකක් දාන්න. මේක නොදන්න අයටත් දැනගන්න. ඒ වගේම නොදන්න අයටත් මේකේ පුංචියට වැඩ කරගෙන යන්න ඔයාගේ කමෙන්ට් එක ගොඩක් වැදගත්. එහෙනම් මේ වගේ තවත් වීඩියෝ එකකින් හම්බෙමු. එහෙනම් subscribe කරලා මේ දැම්ම එකතු වෙන්න. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු.